සුවැති දිව්‍ය ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කිවිසුම් යාම පිළිබඳව. ඉතින් බොහෝ දෙනෙක් කියන කාරණයක් තමයි කිවිසුම් යනවා. උදෑසන අවදි වෙච්ච ගමම්ම කිවිසුම් යනවා. ඒ වගේම විවිධ පරිසරික තත්ත්ව වෙනස් වුණාට පස්සේ කිවිසුම් යනවා. විවිධ ආහාර වර්ග ගත්තට පස්සේ කිවිසුම් යනවා. ඒ වගේම මේ කිවිසුම් යාම සඳහා ඖෂධ ලබා ගැනීම සඳහා වෛද්‍යවරයෙක් ගාවට ගිහිල්ලා ඖෂධ ලබා ගත්තත් ඒ අවස්ථාවේදී මේක අඩුවීම සිද්ධ වුණත් ආයෙත් ටික දවසක් යනකොට ඒ තත්ත්වයටපත් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වවලටපත් වෙලා ඔබ අසීරුතාවයටපත් වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් එවැනි තත්ත්ව සම්පූර්ණයෙන්ම මගහරවා ගැනීම සඳහා ඔබ කරන්න ඕන දේවල් පිළිබඳව තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. රැඳි සිටින්න Nutritionist post සමගින්. කිවිසුම් යාම නාසයෙන් සොටු දීර ගැලීම් වගේ දේවල් පිළිබඳව සමාජය තුළ විවිධ මතයන් පවතිනවා. ඇතැම් අය ප්‍රකාශ කරන දෙයක් තමයි මේ උදෑසන පින්නට ගියාට පස්සේ රාත්‍රියේ පින්නට ගියාට පස්සේ තමයි අපිට මේ කිවිසුම් යාම සිද්ධ වෙන්නේ කියලා. ඒ වගේම තවත් පිරිසක් කියන දෙයක් තමයි විවිධ ආහාර වර්ග ගත්තට පස්සේ අපිට මේ කිවිසුම් යාම සිද්ධ වෙනවා. සීතල ආහාර ගත්තාම තමයි බොහෝ විට මේක සිද්ධ වෙන්නේ කියලා. ඒ වගේම AC කාමරයක හිටපුවාම අපිට මේ කිවිසුම් යාම සිද්ධ වෙනවා. ඒ වගේම විදුලි පංකාවක් භාවිතා කරපුවාම කිවිසුම් යාම සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ විවිධ දේවල් සමාජය තුළ පවතිනවා. ඇත්ත වශයෙන්ම මේකේ පවතින විද්‍යාත්මක පසුබිම් පිළිබඳව අපි අවබෝධ කරගන්න ඕනේ. මුලින්ම කියන්න ඕනේ මේ කිවිසුම් යාම කියන එක අපේ දේහයට ඊටම හිතකර දෙයක්. මේක ඇයි මම මෙහෙම කියන්නේ? සාමාන්‍යයෙන් අපේ වාතය පෙරල ලබා ගන්න තමයි අපේ නාසයේ තියෙන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි ආශ්වාස වාතය අපේ පෙනහළු තුළට ඇතුළත් කර ගැනීම සිදු කරන්නේ මේ නාස්පුඩු හරහා. මේ නාස්පුඩු හරහා ඇතුළත් වන වාතයේ තියෙන්න පුළුවන් විවිධ දූවිලි අංශු තියෙන්න පුළුවන්. පරාග කණිකා වගේ දේවල් තියෙන්න පුළුවන්. බැක්ටීරියා, වෛරස්, මෝල්ඩ්ස් වගේ දේවල් තියෙන්න පුළුවන්. මේවා පෙරීමකට ලක් කරන්නේ අපේ නාසයේ තියෙන ශ්ලේෂ්මල වලින්. ඉතින් මෙන්න මේ නාසයේ තියෙන ශ්ලේෂ්මල මත මේ විවිධ ද්‍රව්‍ය ගැටෙනවා. ඒවා එහි ඇලෙනවා. මේ ඇලීමෙන් අනතුරුව මේවා නාසය හරහා පිටතට යොමු කිරීමක් කිවිසුමක් මගින් සිදු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ශ්ලේෂ්මල ගිලීමකට ලක් කිරීම සිදු කරන්න පුළුවන්. ගිල්ලට පස්සේ ඒක අපේ ආහාර මාර්ග පද්ධතියට ඇතුළත් වෙලා ආහාර මාර්ග පද්ධතිය තුළ ජීර්ණ ක්‍රියාවලියකට ලක් වෙලා අපේ දේහෙන් බැහැර යාමක් සිද්ධ වෙනවා. මේ කුමන ආකාරයෙන් හෝ අපේ දේහයට ඇතුළත් වන වාතය පිරිසුදු කිරීම තමයි අපි මෙහිදී බලාපොරොත්තු වෙන්නේ. ඉතින් නාසය ආශ්‍රිතව විවිධ වෛරස් වර්ග, ඒ වගේම විවිධ බැක්ටීරියා වර්ග රැඳීමේ හැකියාවක් පවතිනවා. දූවිලි අංශු, ඒ වගේම පරාග කණිකා වගේ දේවල් මේ නාසය ආශ්‍රිතව රැඳුණාට පස්සේ අපේ නාසයේ මේ ශ්ලේෂ්මල ශ්‍රාවය කරන ස්තරවලට ඒව ඉන්ෆ්ලමේෂන්ස් ඇති කරන්න පුළුවන්. ප්‍රදාහක තත්ත්වය ඇති කරන්න පුළුවන්. ඒවට ඩැමේජ් වීම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මෙවැනි තත්ත්වයක් නාසය හඳුනා ගැනීමෙන් අනතුරුව කිවිසුමක් යාම වගේ දෙයක්, ඒ වගේම ශ්ලේෂ්මල ශ්‍රාවයම වැඩිවීමක් සිදු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයක් දිගින් දිගටම ඇති වුණොත් ඒක අපේ දේහයට ඊටම අසීරු තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඔබගේ එදිනෙදා වැඩ කටයුතු වලට මේක බාධාවක් වෙන්න පුළුවන්. ඔබට අසීරුතාවයක් දැනෙන්න පුළුවන්. ඒ වගේම ඇස් කැසීම වගේ තත්ත්වයක් පවා හඳුනා ගැනීමට තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයක් දැක්කහම අපි මුලින්ම කරන්න වෛද්‍යවරයෙක් හම්බෙන්න යනවා. ඔබේ වෛද්‍යවරයා ඔබට ඒ සඳහා ඇන්ටිහිස්ටමින් වගේ ඖෂධ වර්ග ලබා දෙන්න පුළුවන්. ලොරටඩීන්, සිට්‍රසින් වගේ ඖෂධ වර්ග භාවිතා කරමින් මේ ඇතිවන්නා වූ අසාධ්මිකතාවය මගහරවා ගන්න ඔබගේ වෛද්‍යවරයා ඔබට උපදෙස් ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒක ඊටම කෙටි කාලීන විසඳුමක්. මොකද ඔබ ඖෂධ ලබා ගන්න අවස්ථාවේදී ඔබගේ නාසය ආශ්‍රිතව මෙවැනි තත්ත්වයක් ඇති වෙනවා නම් ඒ තත්ත්වය යටපත් කර ගැනීම සඳහා මේ ඖෂධ භාවිතා කිරීමෙන් ඔබට හැකියාවක් ලැබෙනවා. ඉක්මනින්ම ඔබට රිකවර් වීමේ හැකියාවක් ලැබෙනවා. ඒක වෙනම කාරණයක්. ඒක ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඔබට පුළුවන් වෛද්‍යවරයෙක් හමු වෙලා ඖෂධ ලබා ගැනීම සිදු කරන්න. එම අවස්ථාවකදී ඔබගේ වෛද්‍යවරයා බැක්ටීරියා, ඒ වගේම වෛරස් වගේ ආසාදනයක් තියෙනවා කියලා සැක කරනවා නම් ඒ සඳහා අවශ්‍ය වන වෙනත් ඖෂධ පවා ලබා දීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මෙතනදී මතක් කරන්න පුළුවන් දෙයක් තමයි මේ වගේ තත්ත්වයක් ඔබට දිගින් දිගටම තියෙනවා නම් ඒ වගේ ඖෂධ ඔබ දිගින් දිගටම භාවිතා කිරීම සුදුසු වෙන්නේ නැහැ. එතනදී ඔබගේ වෛද්‍යවරයා සමග සාකච්ඡා කරලා නේසල් ස්ප්‍රේ එකක් වගේ භාවිතා කිරීමේ හැකියාවක් පවතිනවා. අපේ නාසයේ පවතින සංවේදීතාවය වෙනස් කිරීමේ හැකියාවක් තියෙන විවිධ රසායනික අන්තර්ගත වන නේසල් ස්ප්‍රේ වර්ග පවතිනවා. මොකද අර වගේ ඖෂධ දිගින් දිගටම භාවිතා කිරීම හේතුවෙන් සයිඩ් ඉෆෙක්ට්ස් ඇතිවීමේ සම්භාවිතාවය වැඩි. ඉතින් ඒ නිසා ඔබ දිගින් දිගටම ඖෂධ භාවිතා කරන කෙනෙක් නම් ඒ සඳහා ඒ ස්ප්‍රේ එකකට යොමු වීම වඩාත් යෝග්‍ය කාරණයක් විදිහට පෙන්වා දෙන්න පුළුවන්. නමුත් ඊටත් වඩා වඩාත්ම යෝග්‍ය කාරණය වෙන්නේ මේ වගේ
කිවිසුම් යාම, සොටු දියර ගැලීම වගේ තත්ත්ව ඇතිවීම වළක්වා ගැනීම. ඉතින් ඒ පිළිබඳව තමයි අද අපි විශේෂයෙන්ම අවධානය යොමු කරමින් කතා කරන්නේ. දැන් ඔබ දන්නා කාරණයක් තමයි අපේ නාසය ආශ්‍රිතව ගැටෙන විවිධ අංශු නිසා තමයි අපිට මේ කිවිසුම් යාම වගේ තත්ත්ව ඇති වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ අංශු පිළිබඳව අපි අවබෝධයෙන් කටයුතු කිරීම තුළින් අපිට පුළුවන් වෙනවා මේ වගේ තත්ත්වවලට පත් වෙන එකෙන් වැළකී සිටින්න. සාමාන්‍යයෙන් ලංකාව තුළ මේ ඇදුම් වගේ තත්ත්ව, පීනස වගේ තත්ත්ව ඇති කිරීම සඳහා ප්‍රධානතම හේතුවක් තමයි ඩස්ට් මයිට් කියලා කියන්නේ. බොහෝ අවස්ථාවලදී අපගේ නිවස ආශ්‍රිතව තියෙනවා මේ ඩස්ට් මයිට් කියන එක. ඒ කියන්නේ ඇඳමෙට්ට දූවිල්ල කියලා අපි හඳුන්වන්නේ. මෙන්න මේ ඇඳමෙට්ට දූවිල්ල ජීවත් වෙනවා කුඩා ජීවියෙක්. මෙන්න මේ කුඩා ජීවියා හේතුවෙන් බොහෝ විට අපිට මේ ඇලර්ජික් තත්ත්ව ඇති වෙලා අපිට මේ නාසයෙන් සොටු දියර ගැලීම, ඇස් කැසීම, ඒ වගේම මේ පීනස වගේ තත්ත්ව ඇතිවීමේ හැකියාව පවතිනවා. දැන් අපි බොහෝ අවස්ථාවලදී දැක තිබෙන කාරණයක් තමයි අපි නිදා ගන්න ගියාට පස්සේ උදෑසන තමයි බොහෝ විට මේ කිවිසුම් යාම, නාසයෙන් සොටු දියර ගැලීම බොහෝ දෙනෙකුට ඇති වෙන්නේ. මේකට හේතුව මොකක්ද කියලා බොහෝ දෙනෙක් අහනවා. ඇත්ත වශයෙන්ම අපි නිදා ගන්න ගියාට පස්සේ අපේ කාමරයේ තියෙන ඇඳ මෙට්ටය අපිට ගසන්න සිද්ධ වෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මේක ගසලා පිරිසුදු කරගන්නවා කියලා හිතලා පිරිසුදු කරගෙන තමයි නිදා ගැනීම සිදු කරන්නේ. නමුත් මේ ගසන දූවිල්ල එකතු වෙන්නේ අපේ කාමරයට. දැන් අපේ කාමරයේ සම්පූර්ණයෙන්ම වායුගෝලය තුළ මේක එකතු වෙලා තියෙනවා. මෙන්න මේ ඩස්ට් මයිට් එක අපි ආග්‍රහණය කරනවා. අපි නිදා ගැනීම සිදු කරාට පස්සේ රාත්‍රී කාලයේ මුළුල්ලේම අපේ නාසයට මේ ඩස්ට් එක ඇතුළත් වීම සිද්ධ වෙනවා. ඒ ඔස්සේ අපේ දේහයට අහිත කරන ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති කරන්න පුළුවන් දේවල්, පරාග කණිකා වෙන්න පුළුවන්, අපි අර කතා කරපු ඩස්ට් මයිට් වෙන්න පුළුවන්, අපේ නාසයට ඇතුළත් වීම සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ කාරණේ නිසා තමයි උදෑසන අවදි වූ විගස අර ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති වෙන්නේ, නාසයෙන් සොටු දියර ගැලීම, කිවිසුම් යාම වගේ තත්ත්ව ඇතිවීම සිද්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේ තත්ත්වය හැමෝටම පොදු දෙයක් නෙමෙයි. ඇතැම් පුද්ගලයන්ට ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති කරන ද්‍රව්‍ය තවත් පුද්ගලයෙකුට ඇලර්ජික් රියැක්ෂන් ඇති කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබට යම්කිසි ආබාධයක් ඇති කළත් ඔබත් එක්කම එකට නිදාගත්ත තවත් පුද්ගලයෙකුට එවැනි තත්ත්වයක් ඇති නොවීමටත් හේතුවක් තියෙනවා කියන කාරණේ ඔබ මතක තියාගන්න ඕනේ. ඒ වගේම බොහෝ දෙනෙක් අපෙන් අහන කාරණයක් තමයි මේ විදිහට දූවිල්ල අපේ කාමරයට එන්නේ නැත්නම්, ඒ කියන්නේ AC කරලා තියෙන කාමරයක නම් අපි ඉන්නේ, අපිට මේ වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්ද කියන එක. ඇත්ත වශයෙන්ම AC කාමරයක් තුළට බාහිරින් අපිට විවිධ අංශු ඇතුළත් වීමේ හැකියාවක් නැති වුණත් ඒ කාමරය තුළ විවිධ අංශු නිර්මාණය වීමේ හැකියාවක් පවතිනවා. ඇත්ත වශයෙන්ම අපි අර කතා කරන ඩස්ට් මයිට් වර්ධනය වීමේ හැකියාවක් පවතිනවා. මොකද බාහිර වායුගෝලයක් සමග හුවමාරුවක් සිද්ධ වෙන්නේ නැති නිසා එවැනි කාමර තුළ හිතකර තත්ත්වය ඒ අයට ලැබිලා වැඩි වශයෙන් වර්ධනය වීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒ නිසා එවැනි තත්ත්වයක් ඇතිවීමේ හැකියාවක් මේ AC කාමරයක් තුළ ජීවත් වෙන පුද්ගලයන්ට පවතිනවා කියන එක අපි දැනගන්න ඕනේ. ඒ වගේම AC කාමරයක් තුළ ජීවත් වෙන පුද්ගලයෙකුට ඒ AC එකේ ෆෑන් එකේ ස්පීඩ් එක කියන එක. ඉතින් මෙන්න මේ ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි කරන්න අපේ දේහයට අහිතකර විදියට බලපානවාද කියලා බොහෝ දෙනෙක් අහනවා. මේ ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි වුණා කියලා නෙමෙයි අපිට මේ අහිතකර තත්ත්වය ඇති වෙන්නේ. මේ ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි කරොත් අපිට අර සාමාන්‍ය කිමුහුම් යාම වැඩි වෙනවා කියලා දැනෙන්නේ. ඒකට හේතුව කාමරයේ තියෙන අංශු කැරකෙන ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ආශ්වාසය කරන වාතයට වැඩි වශයෙන් අංශු එකතු වෙනවා. ඉතින් ඒ නිසා ඒ ෆෑන් එකේ ස්පීඩ් එක වැඩි කරලා නිදා ගන්න දවසට ඔබට වැඩි වශයෙන් කිවිසුම් යන තත්ත්වයක් හඳුනා ගන්න තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සියලුම තත්ත්ව අඩු කර ගන්න නම් අපිට කරන්න පුළුවන් දේ පිළිබඳවත් ඔබ මගෙන් අහනවා. ඇත්ත වශයෙන්ම එතනදී අපිට කරන්න තියෙන වෙට් මොපින් කියන එක. අපිට පුළුවන් සෑම අවස්ථාවකදීම අපිට වෙට් මොප් එකක් භාවිතා කරලා මොප් කරන්න පුළුවන් නම්, ඒ කියන්නේ තෙත් කරන ලද මොප් එකක් භාවිතා කරලා මොප් කිරීම තුළින් අපිට පුළුවන් වෙනවා මේ ඩස්ට් මයිට් ඉවත් කිරීම සිදු කරන්න. ඒ වගේම වැකියුම් ක්ලීනර් එකක් භාවිතා කිරීමේ හැකියාවක් පවතිනවා නම් අපිට පහසුවෙන්ම මේ ඩස්ට් මයිට් ඉවත් කිරීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මේ ඩස්ට් මයිට් විනාශ කර දැමීම සඳහා කරන්න පුළුවන් දෙයක් තමයි ඔබ ඇඳ මෙට්ට කවර වගේ දේවල් සෝදා හැරීම සිදු කරන්න පුළුවන්. එතනදී සෙල්සියස් අංශක 70ට ආසන්න උෂ්ණත්වයේ මේවා සෝදා හැරීම සිදු කරන්න පුළුවන් නම් ඒ ජීවීන් විනාශ කර දැමීමේ හැකියාවකුත් පවතිනවා. ඒ වගේම නවීන තාක්ෂණික උපකරණ පවා පවතිනවා. මේ වගේ අහිතකර සුද්ධ ජීවීන් ඉවත් කර දැමීමේ හැකියාවක් පවතින එවැනි දේවල් පවා භාවිතා කිරීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම විවෘතව පවතින කාමරයකට බාහිර වශයෙන් පරාග කණිකා වගේ දේවල් එකතු වීමේ හැකියාවක් පවතිනවා. ඉතින් ඒ නිසා මේ විදිහට අපි පිරිසුදු කර ගැනීම නිවැරදි ආකාරයෙන් සිදු කරගත්තට පස්සේ ඒ කාමරය තුල නිදාගත්තොත් අපිට මේ කතා කරපු අහිතකර තත්ත්ව ඇතිවීමේ හැකියාව පවතින්නේ නැහැ. ඒ වගේම බොහෝ දෙනෙක් කියන කාරණයක් තමයි මේ පින්නට ගියාට පස්සේ අපිට සෙම ගතියක් ඇති වෙනවා. එහෙම නැත්නම් මේ කිවිසුම් යාම සිද්ධ වෙනවා කියන කාරණේ. ඇත්ත වශයෙන්ම මෙහි සත්‍යතාවයක් පවතින්නේත් නැහැ.
ඒ වගේම බොහෝ දෙනෙක් අහන කාරණයක් තමයි මේ පින්න සහිත ස්ථානයකට ගියාට පස්සේ කිවිසුම් යාමක් සිද්ධ වෙන්න පුළුවන්ද කියලා. ඇතැම් අවස්ථාවලදී ඔබටත් අත්දැකීම් ඇති මේ පින්නට ගියාට පස්සේ කිවිසුම් යනවා කියන කාරණය. ඇත්ත වශයෙන්ම මෙතනදී සිද්ධ වෙන්නේ මේ වායුගෝලයේ පවතින ජල වාෂ්ප නිසා ඔබට ඇති කරන බාධාවක් නෙමෙයි. එහිදී සිද්ධ වෙන්නේ ඒ වායුගෝලයේ දිය වෙලා තියෙන විවිධ බැක්ටීරියා වෛරස් වගේ දේවල් ඔබගේ නාසයට යන්න පුළුවන්. පරාග කණිකා වගේ දේවල් ඔබගේ නාසයට යන්න පුළුවන්. දුවිලි අංශු ඔබගේ නාසයට යන්න පුළුවන්. මෙන්න මේ කාරණයත් එක්ක තමයි ඔබගේ අපි කතා කරන මේ ඇලර්ජික් රියැක්ෂන්ස් ඇතිවීමේ හැකියාව පවතින්නේ මේ කිවිසුම් යාම නාසයෙන් සොටු දීර ගැලීම් වගේ තත්ත්ව ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා අපිට කියන්න තියෙන දේ තමයි මේ මිස්ටේක නිසා එහෙම නැත්නම් මේ පින්න නිසා නෙමෙයි අපි රෝගී තත්ත්වයටපත් වෙන්නේ මේ පින්නේ දිය වෙලා තියෙන මේ පින්නත් සමග අපගේ නාසයට ඇතුළත් වෙන විවිධ අංශුමය ද්‍රව්‍ය නිසා. ඉතින් පින්නට යාම හේතුවෙන් නෙමෙයි මේ රෝගී තත්ත්වය ඇති වෙන්නේ කියන එක සක්සුදක්සේ පැහැදිලි වෙන අවස්ථා අපිට හමු වෙලා තියෙනවා. ඇතැම් පුද්ගලයන් ප්‍රකාශ කරන දෙයක් තමයි නිවස ආශ්‍රිතව ඉද්දී Tamanගේ ප්‍රදේශයේ ඉද්දී මේ කිවිසුම් යාම දිගින් දිගටම තිබුණත් නුවරඑළිය වගේ ප්‍රදේශයකට ගියාට පස්සේ කිවිසුම් යන්නේ නැහැනේ. එහි සීතලක් තිබුණත් මේ වගේ තත්ත්වයක් ඇති වෙන්නේ නැහැනේ කියන කාරණේ ඇත්ත වශයෙන්ම මෙතන තියෙන්නේ ඔබ සීතලයේ සිටීම නිසා කිවිසුම් යාමක් නෙමෙයි අර අපි කතා කරපු ඩස්ට් මයිට් වගේ දේවල් දුවිලි අංශු වගේ දේවල් නිසා ඔබගේ නාසය ඒවට සංවේදී වෙලා කිවිසුම් යාමක්. ඉතින් ඒ නිසා එවැනි පාරිසරික තත්ත්ව ඔබට වෙනස් කර ගැනීමට හැකියාවක් පවතිනවා නම් ඔබට ආරක්ෂා වීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මේ කිවිසුම් යාම හා අපි ලබා ගන්න ආහාර අතර සම්බන්ධයක් තියෙනවද කියලා බොහෝ දෙනෙක් අහනවා. ඉතින් මේට පෙර වැඩසටහනකදී අපි මේ පිළිබඳව කතා කරලා තියෙනවා සම්පූර්ණයෙන්ම. බොහෝ දෙනෙක් කියන්නේ මේ සීතල කෑම කෑවහම අපිට කිවිසුම් යනවද? එහෙම නැත්නම් මේ උෂ්ණ කෑම කියලා දෙයක් තියෙනවද කියන එක. ඇත්ත වශයෙන්ම මේ සීතල කෑම සහ උෂ්ණ කෑම කියලා දෙයක් පවතින්නේ නැහැ. පවතින්නේ ඒවල අන්තර්ගත වෙන විවිධ රසායනික ඇතැම් පුද්ගලයන්ට අහිතකර විදියට බලපාන්න පුළුවන්. ඇතැම් පුද්ගලයන්ට මේක ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති කිරීමේ හැකියාවක් පවතිනවා. ඉතින් ඒ නිසා යම් ෆුඩ් එකක් අපිට සීතල ආහාරයක් කියලා ලේබල් කිරීමේ හැකියාවක් පවතින්නේ නැහැ. මොකද එකම ආහාරයක් එක් පුද්ගලයෙකුට ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති කළත් තවත් පුද්ගලයෙකුට ඇති කරන්නේ නැති වී ඉඳීමේ හැකියාවක් පවතිනවා. ඉතින් ඒ නිසා Tamanට ඇලර්ජික් රියැක්ෂන්ස් ඇති කරන ෆුඩ් පිළිබඳව අවබෝධයෙන් කටයුතු කිරීම තුළින් අපට පුළුවන් වෙනවා මේ ෆුඩ් ඇලර්ජිස් නවත්ත ගන්න. ඉතින් බොහෝ අවස්ථාවලදී ඔය සීතල කෑම කියලා බොහෝ දෙනෙක් හඳුන්වන දේවල් වල තියෙන විවිධ රසායනික ඒ පුද්ගලයාට අහිතකර විදියට බලපානවා. නමුත් ඒ පුද්ගලයාගේ පවුලේම තවත් කෙනෙකුට එම ආහාරය ලබා ගත්තා කියලා කිසිදු ගැටලුවක් ඇති නොවීමේ හැකියාවක් තිබෙනවා කියන කාරණය මතක තියාගන්න ඕනේ. මේ සීතල කෑම සහ උෂ්ණ කෑම පිළිබඳව අපි වෙනත් වැඩසටහනකදී සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා තියෙනවා. ඒ වැඩසටහන තවමත් නැරඹුණේ නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් වන ලින්ක් එක ඔස්සේ ගොස් ඔබට එම වැඩසටහන නැරඹීමේ හැකියාවක් පවතිනවා. ඉතින් මෙන්න මේ කිවිසුම් යාම කියන එක පිළිබඳව අපි අවබෝධයෙන් කටයුතු කරන්න ඕනේ. එවිට අපට පුළුවන් වෙනවා මේක දිගින් දිගටම ඖෂධ භාවිතා කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම ඉවත් කර ගැනීම සිදු කරන්න. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන කාරණයක් තමයි ඔබ ඖෂධ ලබා ගනිමින් මේක පාලනය කරන්න උත්සාහ කළොත් ඒක ඔබගේ දෙහයට හානිදායක වෙන්න පුළුවන්. කිවිසුම් යාම නාසයෙන් සොටු දීර ගැලීම ඇස් කැසීම් වගේ තත්ත්ව පිළිබඳව ඔබ යම්කිසි අවබෝධයක් ලබා ගන්නට ඇති. ඒ වයින් අත්මිදීම සඳහා ඔබ කරන්න ඕන දේ මොකක්ද කියන එක පිළිබඳවත් අවබෝධයක් ලබා ගන්න ඇති. ඉතින් ඒ ඔස්සේ ඔබගේ ජීවිතය නිරෝගී ජීවිතයක් බවට පරිවර්තනය කරගනී කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් අරුත්බර වැඩසටහනකින් හමුවෙමු. එතෙක් ඔබට සුවැති දිවියක් ප්‍රාර්ථනා කරනවා. ඔයා බරාඩු කරගන්න හොය ඉන්න කෙනෙක්ද? බෙහෙත් බිව්වත් සීනි පාලනය වෙන්නෙම නැද්ද? ඔයාට ෆැටි ලිවර් කියලා ඩොක්ටර් කිව්වද? කොලෙස්ටරෝල් අඩු කරගන්න වෙයි කියලා වෝනින් එකකුත් දුන්නද? පීරියඩ්ස් අක්‍රමවත් වෙලාද? වකුගඩු රෝගයෙන් පෙළෙන නිසා හැම දෙම කන්න එපා කිව්වද? ඔයා කෙට්ටු වැඩි කියලා හැමෝම කියනවද? මේ වගේ ප්‍රශ්න ඔයාටත් ඇති. මේ සියල්ලටම විසඳුමක් දෙන්න තමයි NutriInfo online clinic එක තියෙන්නේ. www.nutriinfosl.com වෙබ් අඩවිය හරහා ඔබේ අවස්ථාව දැන්ම වෙන් කරවා ගන්න.